අයිබෝන් කියලා පිළිගන්නවා ICL කවියා YouTube channel එකට. හරි ඉතින් අද අපි කතා කරන්න යන්නේ මේ වෙලාවේ Binance එකේ event එකක් යනවා learn and earn courses එකේ. ඉතින් අපිට free crypto ලබා ගන්න පුළුවන් මේ අවස්ථාවෙන්. හරි ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මම දැන් log වෙලා ඉන්නේ Binance web page එකට. ඉතින් ඔයාලට mobile application එකකින් උනත් මේ වැඩේ කරගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට Binance වගේක් පෙන්නනවා. ඔයාලගේ mobile version එකේ ඒ විදිහටම පෙන්නනවා Binance. ඒකේ බලා ගන්න Binance Academy Learn and Earn Courses කියලා for all Binance users කියලා දෙනවා. මෙන්න මේ banner එක click කරගන්න. ඔයාලගේ mobile version එකකින් උනත් පුළුවන්. හරි ඉතින් ඔයාලා මෙන්න මේ වගේ interface එකකට අරගෙන එනවා. මේ විදිහට click කරපුවාම banner එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට LDO coin එකෙන් 0.3කුත් OM කියන coin එකෙන් coin ප්‍රමාණයකුත් burger කියන coin එකෙන් 0.48ක ප්‍රමාණයකුත් මෙන්න මේ learn and earn event එකෙන් ලබා දෙනවා. හරි ඉතින් මේ අපි කොහොමද බලමු කරන්න කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට මගේ rewarded කියලා වැටලා තියෙනවා. මේ හැම මේකයි එතකොට මේකේ මෙන්න මේ burger කියන coin courses වල ඒ මම ඔයාලට කරන්න කලින් මේ වීඩියෝ කරන්න කලින් ඉස්සලම් කරලා බැලුවා මගේ ආන්සර් ටික හරිද කියලා. ඉතින් ආන්සර් ටික හරි ගියා. ඔයාලට බලන්න මේ reward history එකට ගියාම මෙන්න මේ විදිහට processing කියලා වැටෙනවා. ඒ වගේම මේ burger කියන එකේ මට ලැබිලා තියෙනවා cash voucher එකක්. ඒකේ කලින් වීඩියෝ එක මම මේ දැන් මෙතන pin කරලා තියන්න comment section එකෙත්. ඒ වගේම උඩින් card එකක් වැටේ. අන්න ඒකෙත් මේ coin එකත් ඔයාලට මේ වෙලාවේ ලබා ගන්න පුළුවන්. මේ දෙක processing කියලා වැටෙනවා. මේකේ reward center එකට ගිහින් බලපුවහම මේකේ voucher එක තියෙනවා දැම්ම නෙවෙයි මේක පැය 48ක් යනවා කියලා කියනවා මෙයාලා. හරි ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. ඉස්සෙල්ලාම ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට start courses කියලා තියෙනවා. අන්න ඒක click කරගන්න. හරි ඉතින් මේ විදිහට start question කියන එක දුන්නාට පස්සේ මේ වගේ interface එකක් එනවා. ඉතින් මෙතනින් අහලා තියෙනවා මගේ ප්‍රශ්නයක්. ඉතින් මම ඒකට උත්තරේ මෙන්න මේ විදිහට මම පළවෙනි decision එක දාලා තියෙන website එක link එකකුත් ඒ වගේම Telegram group එක link එකකුත් අන්න ඔයාලා ඒකෙන් ඇවිල්ලා මේ ප්‍රශ්න වලට උත්තර ලබා ගන්න. ඉතින් මම මේකට පළවෙනි ප්‍රශ්නෙට අහලා තියෙන ප්‍රශ්නෙන් අහලා තියෙන උත්තරේ මේ විදිහට website එකට ගිහින් හොයා ගන්නවා. හරි ඉතින් මට උත්තරේ ලැබුණා. මම යනවා ආයෙත් ප්‍රශ්න අහන තැනට. හරි ඉතින් මම මේ විදිහට ගිහින් පළවෙනි ප්‍රශ්නේ උත්තරේ දෙනවා දෙවෙනි එක විදිහට. ඊට පස්සේ ඔයාලට බලන්න මෙන්න මේ විදිහට submit කියලා තියෙනවා. අන්න ඒක click කරන්න. ඊට පස්සේ next question කියලා තියෙනවා. අන්න ඒක click කරගන්න. මේකේ තර විදිහට මම website එකට ගිහින් මේ ප්‍රශ්නෙට උත්තරේ බලනවා. ඔයාලට ඉතින් පළවෙනි decision එකේ මම දාලා තියෙනවා මේ website එකේ link එකත් ඒ විදිහටම ඒ වගේම Telegram group එකේ link එකකුත් අන්න ඒකෙන් ඇවිල්ලා ඔයාලට මේ ප්‍රශ්න වලට උත්තර ලබා ගන්න පුළුවන්. ඉතින් Telegram එකට join වෙන්න ඒකේ ඔක්කොම Binance event ගැන දානවා විස්තර. හරි ඉතින් මම මේ විදිහට fill කරගන්නම් ඔක්කොම ටික. හරි ඉතින් මේ විදිහට අන්තිම ප්‍රශ්නෙට මම මේ විදිහට උත්තර දීලා ඊට පස්සේ ඔයාලට බලන්න view result කියලා තියෙනවා. අන්න ඒක click කරගත්තට පස්සේ ඔයාලට බලන්න question complete කියලා වැටලා තියෙනවා. ඊට පස්සේ මම ආයෙත් view courses එකට යනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඊළඟ courses එකක් තියෙනවා. අන්න ඒකත් start කරගන්නවා මම මේ විදිහට. ඉතින් මේකේ තර විදිහටම අපිට කරන්න තියෙන්නේ උඩින් බලන start question කියලා. අන්න ඒක click කරගන්න. හරි ඉතින් මේකේ තහල් දෙනවා පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ. මම ඉතින් ගිහින් මේ විදිහට වෙබ්සයිට් එකට යනවා. වෙබ්සයිට් එකේ දාලා තියෙනවා මේවට ආන්සර් ටික. හරි ඉතින් මම මේ විදිහට ආන්සර් කරා. ඉස්සෙල්ලා කරා වගේම ආන්සර් එක තෝරලා සබ්මිට් කරගන්නවා. ඉතින් මේ විදිහට තමයි මේකේ courses වලට අපිට උත්තර දෙන්න තියෙන්නේ.
හරිදි මම පල්ල රිජිස්ට්‍රේෂන් එක දාලා තියෙනවා මේවට ආන්සර් එන ටෙලිග්‍රෑම් ගෲප් එකේ ලින්ක් එක. හරි ඒකෙන් ජොයින් වෙන්න. ජොයින් වෙලා ඒකේ පින් කරලා තියෙනවා මේ ආන්සර් ටික. හරිද මේ වීඩියෝ එක වටිනා කියලා දෙනවා පල්ලේ තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ notification bell icon එක all කරලා තියාගන්න. එතකොට Binance එක ගැන මේ වගේ event ගැන ඔයාලට අපේ channel එකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම මතක් කරන දෙයක් ඔයාලා Binance කරන ඔයාලගේ යාළුවෝ ඉන්නවනම් මේ වීඩියෝ එක යවන්න. මොකද free crypto වගේ හම්බෙන්නේ. ඉතින් මේ අවස්ථාව මගහැර ගන්න එපා.